ඔබ රැඳිලා ඉන්නේ GJ Spoken English channel එකත් සමගයි. මම ගිහාන් ජයසුන්දර. ඉතින් සුපුරුදු පරිදි අදත් ඔබේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරලා දෙන්නයි මම හදන්නේ. ඉතින් අද මම ඔයගලන්ට කියලා දෙන්න හිතුවා මේ probably කියන adverb එක. එහෙම නැත්නම් ක්‍රියා විශේෂණය දාලා කොහොමද ඉංග්‍රීසි වාක්‍ය නිවැරදිව කතා කරන්න කියලා දෙන්න. No message from you, so I guess you probably found some place to go. ඉතින් මේක යොදාගෙන පුළුවන් ඔබට අද ඉඳන් ඔබේ ඉංග්‍රීසි කතනය තවත් ලස්සන කරගන්න. අපි බලමු කොහොමද probably යොදලා ඉංග්‍රීසි කතා කරන්න කියලා. probably කියලා කියන්නේ ක්‍රියා විශේෂණයක්. අපි ඉංග්‍රීසියෙන් කියනවා adverb එකක් කියලා. ඉතින් මේ ක්‍රියා විශේෂණයේ තේරුම තමයි ඉංග්‍රීසියෙන් ගත්තොත් very likely කියන එක. ඒ කියන්නේ ඉතාමත්ම ආසන්නයි ඒ දේ වෙන්න. ඉතින් අපිට සිංහලෙන් ඒක හිතන්න පුළුවන් මේ බොහෝ දුරට වෙන්න පුළුවන් කියලා. ඉතින් මම බොහෝ දුරට කියන එක මෙතනදි ගන්නවා. ඔව් දැන් පළවෙනි උදාහරණය ඔබ බලන්න. It will probably rain today. අද බොහෝ දුරට වහීවි. මොකද උදේ ඉඳන්ම ආස කළු කරලා තියෙන්නේ. ඉතින් ඒ වෙලාවට අපිට එහෙම කතා කරන්න පුළුවන්. ඔව් දෙවෙනි උදාහරණය ඔයගලන්ට පේනවා. ඒගොල්ලෝ බොහෝ දුරට මෙහි එයි. They will probably come here. ඒගොල්ලෝ බොහෝ වෙලාවට මෙහි එයි. එහෙම අපිට හිතෙනවා. ඒක ඉන්න සූදානමක් තියෙනවා වගේ තේරෙනවා කතාවෙන්. ඉතින් ඒ හින්දා අපිට ඒලාට එහෙම කියන්න පුළුවන්. හොඳ ඊළඟ උදාහරණය බලන්න. I'll probably be a little late. මම බොහෝ දුරට ටිකක් පරක්කු වෙයි. මේක I'll කියලා කියන නැත්නම් I'll කියලා ඔබට උච්චාරණය කරන්න පුළුවන්. I'll probably be a little late. මම බොහෝ දුරට ටිකක් පරක්කු වෙයි කියලා අපි කාට හරි යාළුවෙක්ට හරි කාට හරි කියනවා. අනේ probably. ඒ වගේම මේ ගස්ස බොහෝ දුරට අවුරුදු 100ක් විතර පරණ වෙන්න පුළුවන්. අපි එහෙම කතා කරනවානේ. දැන් කොහේ හරි කැලේක හරි අපි ඇවිදිනකොට පරණ ගහක් දැකලා ඒ විදිහට කතා කරන්න පුළුවන්. එතකොට this tree maybe කියන්නේ වෙන්න පුළුවන්. Probably 100 years ago. This tree may be probably 100 years ago. මේක බොහෝ වෙලාවට අවුරුදු 100ක් විතර පරණ වෙන්න පුළුවන්. ගහ දිහා දැක්කම එහෙම අපිට තේරෙනවා. ඔව්. මෙතනදී බලන්න do you think you can do it? ඔයා හිතනවද ඔයාට ඒක කරන්න පුළුවන් කියලා? ඉතින් අපිට එහෙම අහුවාම උත්තරයක් දෙන්න පුළුවන් well probably I can. හොඳයි. බොහෝ දුරට මට පුළුවන්. එතන අපි well යොදා ගන්න පිරවුම් වචනයක් විදිහට මුලට ආරම්භයක් ගන්න ෆිල එකක් විදිහට. මොකද කෙනෙක් ප්‍රශ්නයක් අහපු ගමන් අපිට උත්තරයක් එකපාර මතක් වෙන්නේ නැහැ. ඉතින් අපි well එකේ පොඩ්ඩක් ඉඳලා උත්තරයක් දෙන්න පුළුවන්. ඔව්. ඒ වගේම බලන්න is she going to be there? Is she going to be there? එතන be වලින් අපි ගන්නේ stay කියන අර්ථය. දැන් ඔය be ක්‍රියාපද වලටත් අර්ථ තියෙනවා. දැන් අපි is වාක්‍ය තුනක ගත්තොත් අර්ථ තුනක් වෙන්න පුළුවන්. එතකොට ඉතින් මේ be වල ඉන්න කියන අර්ථය තියෙනවා. ඒතර ආයි අපි stay දාන්නේ නැහැ. Is she going to be there? එහි ඉන්නද යන්නේ? ඒකට තනි උත්තර දෙන්න පුළුවන්. Probably. බොහෝ දුරට. ඉතින් මට එමෙ හිතනවා බොහෝ දුරට යයින්දී කියලා. ඉතින් මම කියනවා probably. බොහෝ දුරට. ඉතින් අපිට එහෙම තනි වචනයක් ලෙස උත්තරයක් probably වලින් දෙන්න පුළුවන්. හරි. දැන් මෙතන තියෙනවා will she like me? ඇය මට කැමති වෙයිද? එයා මට කැමති වෙයිද? ඉතින් උත්තර දෙන්න පුළුවන් සමහරට අපිට තේරෙනවා නම් කැමති වෙන්න පාටක් නැහැ කියලා. probably not. probably not කියලා අපිට කෙටියෙන් උත්තර දෙන්න පුළුවන්. බොහෝ දුරට නැහැ. මට හිතෙන්නේ එහෙමයි. බොහෝ දුරට නැහැ. probably not. ඔව් දැන් ඊළඟට අපිට පේනවා that is probably true. ඒක බොහෝ දුරට ඇත්ත. ඒක බොහෝ දුරට ඇත්ත. කියලා එහෙම අපිට හිතන අවස්ථා තියෙනවා කවුරු මොනවා හරි කියනකොට. ඒක කියන වෙලාවට that is probably true. ඔයා බොහෝ දුරට හරි. You are probably right. You are probably right. ඔයා බොහෝ දුරට හරි. ඉතින් එහෙම අපිට හිතන වෙලාවල් තියෙනවා කෙනෙක් මොනවා හරි කියනකොට.
ඉතින් මේ ආකාරයෙන් ඔබ අද ඉඳන් ඔබේ ඉංග්‍රීසි කතනයට මේ probably කියන ක්‍රියා විශේෂණය යොදලා බොහෝ දුරට කියන අදහස කතා කරන වෙලාවට ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ළඟදිම හම්බ වෙමු. ඔබට සුබ දවසක්.